ආදරය දෙවියන් දුන්නද එක රතුලේ ඇති මිනිසුන් බෙදුනද දැබර නරඹන්නේනි අද අපේ වැඩසටහනේ ඔබට අලුත් අමුත්තෙක් අපි හඳුන්වා දෙනවා. ඇත්තටම කිව්වොත් අලුත් අමුත්තෙක් නෙමෙයි. මීට අවුරුදු 10කට 12කට ඉස්සෙල්ලා මෙල්බන් වලට ආපු අපේ දයාබරණීය මිතුරා සංගීත අධ්‍යක්ෂකවරයා, චිත්‍රපටි අධ්‍යක්ෂකවරයා, කලාකරුවා, පරිසරවේදියා ආදරණීය දර්ශන රුවන් දිසානායක සහෝදරයා අපි පිළිගන්නවා අයිබෝන් කියලා. අයිබෝන්. ඒ වගේම දර්ශනත් එක්ක මාලන් බණ්ඩාර කපුවත්ත, ඒ වගේම සුපින් බණ්ඩාර අද අපේ වැඩසටහන සඳහා සහභාගී වෙනවා. ස්ටෑන්ඩ් අප් නැගිටින්න. දර්ශන, මොකද්ද මේ අලුත් ප්‍රසංගය? මේක ඇත්තටම අලුත් ප්‍රසංගයක් නෙමෙයි. මම මේක අවුරුදු 10කට විතර උඩදී පාසල් දරුවන් වෙනුවෙන් තමයි පටන් ගත්තේ. පරිසර සංවිධානයක් පටන් ගත්තා මම, රිදම් ඔෆ් ද අර්ත් කියලා. ඉතින් මුලින්ම මේක මම පටන් ගත්තේ මේ සොබා දහම, ඇත්තටම මේ ලෝකේ සබා දහමට අපි විනාශ කරගෙන අපි දන්නේම නැතුව අනාගත ලෝකයට දරුවන්ට මේ තියෙන සබා දහම අහිමි කරනවනේ. මේ ලෝකේ විවිධ බලවතුන්, විවිධ අවශ්‍යතාවයන්, කර්මාන්ත අවශ්‍යතාවයන්, යුද අවශ්‍යතාවයන්, බලය ව්‍යාප්ත කර ගැනීම. ඉතින් ඒකට පටන් ගත්ත වැඩේ මට හිතුණා මේක ටික ලංකාවේ තිබුණ දේශපාලනික අවුරුදු මේ 70 ගානක තිබුණ මේ අරුබුදකාරී තත්වයට එක්ක මේ නැගිටින්න කියන වචනේ මට, يعني ස්ටෑන්ඩ් අප් තමයි ප්‍රසංගය. නැගිටින්න කියන එක මම ගත්තේ ජාතික ගීයේ තියෙනවා නිතර අප පුබුදු කරන් මාතා කියලා වචනයක්. ඉතින් අපි ඔක පොඩි කාලේ ඉඳලා අපි කියනවනේ මේ නිතරම. ඉතින් මට හිතුණා මේ නිතර අප පුබුදු කරන් මාතා කියන සාමාන්‍ය පුබුදු කරනවා කියනකොටම කවුරු හරි නිදාගෙන ඉන්නවනේ. පුබුදු කරනවා කියන වචනේ ඇතුළෙම නිදාගෙන ඉන්නවා කවුරු හරි. එතකොට මට හිතුණා අපි මොනවා හරි හේතුන් මත, කාගේ හරි විධාන මත, කාගේ හරි වමනාව මත අපි දන්නේම නැතුව ජාතියක් හැටර අපි නිද්‍රාගත වෙලා එක එක විදිහට. ඉතින් ඒක නිසා අපි මේ ජාතික ගීය ඇතුළෙම අපිට අපිම කියා ගන්නව නේද කියලා හින්ද මට හිතුණා මේක නැගිටින්න. එතකොට මේක ඇතුළේ හොයන්නේ මම ආදරේ අහිමි පොළොවට. අපි ජීවත් වෙන්නේ ආදරේ අහිමි පොළොවක කියලා මම හිතන්නේ. අපි අද ඇත්තටම අපි ආදරය හොයනවා එක එක විදිහට. කලාකරුවෙගේ යුතුකම තමයි ආදරය එකතු කරලා දෙන එක. ඉතින් මම මේ නැගිටින ප්‍රසංගයේදී මම බලාපොරොත්තු වුනේ අන්නේ ආදරය. මේ ආදරය කියන වචනේ විශාල අර්ථ ගොඩක් තියෙනවා. ඒක ඇතුලේ දේශපාලනයක් තියෙනවා. අන්නේ ආදරය ඇතුලේ තියෙන දේශපාලනය තමයි මම කතා කරන්නේ. මේ නැගිටින ප්‍රසංගය තුල දැන් ඔබ ඔය සඳහන් කරන දේශපාලනය කතා කරන, ආදරය කතා කරන මාතෘකාව යටතේ විරෝධාකල්ප ගීත අඩංගු වෙලා තියෙනවාද? ඔව්, මම ওই වචන ඔක්කොම අපි හදාගත්තේ ඒවා. ඉතින් මේ දැන් මේ ප්‍රසංගය ඇතුලේ මම ගොඩක් දේවල් නිවැරදි කරනවා. ඒක තමයි මම කිය අපි නිද්‍රාගත වෙලාගෙන විරෝධාකල්ප ගීත, භක්ති ගීත. මම හිතනවා ලංකාවේ මේ අද තියෙන තත්වයට දේශපාලඥයෝ විතරක්ම නෙමෙයි කලාකරුවොත් වගේ කියන්න ඕන මේ තත්වයට අඩු වැඩි වශයෙන්. හේතුව ලංකාවේ සිංහල ගීතය මං කියන්නේ සම්පූර්ණම සමස්ත සිංහල ගීතය කියලා. නමුත් බහුතරයක් සිංහල ගීතයත් මෙන්න මේ ලංකාවේ මිනිස්සුන්ගේ මේ අද තියෙන தત્ත්වය, මේ தત્ත්වයට පත් වෙන, මේ විදිහට හිතන පතන, මේ විදිහට ආකල්ප පිරිහීමට, මේ විදිහට ශ්‍රම හමුදාවක කොන්ද කැඩෙන්න සිංහල ගීතයත් උදව් වුණා කියලා මං හිතනවා. එතකොට අපි අල්ලපු තැන් වැරදි, අපි කියපු දේවල් වැරදි, අපි කලාවේ අඩුම ගානේ අපිට එහා පැත්තේ තියෙන ඉන්දියාවේ කලාකරුවන් ගත්ත අද වෙනකොට ඉන්දියාව තියෙන තැන, කලාවෙන් ඒගොල්ලෝ ජාතික සංවර්ධනය උදෙසා ගෙනහිල්ලා තියෙන තැන, ඒගොල්ලෝ චින්තනය ගෙනහිල්ලා තියෙන තැන අපි ඇවිල්ලා නැහැ. ප්‍රසංගය ගැන කතා කරද්දී දර්ශන, මම දැනගන්න කැමතියි කොයි වගේද, يعني පැය කීපයකට මේක අඩංගු ප්‍රසංගයක්ද, මොන වගේ කොයි ආකාරයෙන්ද මේ ප්‍රසංගය ගලාගෙන යන්නේ, මේකට ලංකාවේ ඉඳලා ශිල්පීන් සහභාගී වෙනවද, ඒ පිළිබඳව අපි දැනුවත් කරන්න. ප්‍රසංගය ගැන
විස්තර ගොඩක් විස්තර කරු දැන් චිත්‍රපටයක කතාව තේමාව කිව්වම අර රසය නැති වෙන හින්දා මම ප්‍රසංගය ගැන වැඩියෙන් නොකිය මම කියන්න මේකේ සෙග්මන්ට් හතරක් තියෙනවා මේ ලංකාවෙන් සහභාගී වෙන මගෙත් එක්ක මගේ වාදී සංගීත කණ්ඩායමේ කීප දෙනෙක් මාත් එක්ක ආවා බුද්ධික සහ මේ අමිත් ඒගොල්ලෝ ඉතාම දක්ෂ වාදි ශිල්පීන් එතකොට මේක පැය 3ක තමයි උපරිම ලංකාවේ දීපිකලේ ඒ අඩු වෙන වෙලාවුත් තියෙනවා ඉතින් ඒක අර ඒක මේක අර ඕගනික් නිකම් ගලාගෙන යන එකක් ඉතින් දැන් ඔබත් එදාට ගීත ගායනා කරන මේ ප්‍රසංගය මම තමයි වැඩිම ගීත ගායන්නේ මම තමයි වැඩිම ගායන්නේ මට සහාය වෙනවා මෙල්බන් දක්ෂයෝ ටික ඔව් ඒකම මම කැමති මාලන්ගෙන් මාලන් මේ ප්‍රසංගය ඉදිරිපත් කරන්නේ මෙල්බන් කලා සාමූහිකය නම අලුත් නමක් මෙල්බන් අපිට පොඩ්ඩක් ඒ පිළිබඳව විස්තර කරොත් විශේෂයෙන්ම මෙල්බර්න් කලා සංස්කෘතික සාමූහිකය කියන එකෙන් අපි අදහස් කරන්නේ අපි උපතින්ම මිනිස්සු විදිහට දේශපාලනික සත්වයෝ. එතකොට මිනිස්සු විදිහට අපි පුරවැසි දේශපාලනයක් කරනවා පුරවැසියන් විදිහට. ඒ වගේම නිර්මාණකරුවන් විදිහට ඔවුන් නිර්මාණකරුවන් විදිහට වෙන සංස්කෘතික කලා දේශපාලනයක් කරනවා. එතකොට මේ දෙක යම් තැනකදී එකට එකතු වෙනවා. විශේෂයෙන්ම නිර්මාණකරුවා බොහෝ වෙලාවට කරන්නේ ඒ ඔහුගේ දේශපාලනය හරහා පුරවැසියා අවදි කිරීම, පුරවැසියා හිතන විදිය, පතන විදිය, දකින විදිය වෙනස් කරන්නට. ඉතින් අන්න ඒ කිසියම් ආකාරයක උඩුගම්බලා යෑමක් තමයි ඇත්තටම මේ කලා සංස්කෘතික සාමූහිකය කියන එකෙන් අදහස් කරන්නේ. ඉතින් මෙල්බර්න් වල ඉන්න අපේ නිර්මාණකරුවන් දක්ෂතා තියෙන අය සියල්ලම එකට එකතු වෙලා මම කැමතියි කියන්නට ප්‍රසන්න ඔබත් මේ නිර්මාණ කලා සංස්කෘතික සාමූහිකය ඉන්නවා. මෙතන ඉන්න ප්‍රියන්තත් ඉන්නවා. මෙතන ඉන්න සියලු දෙනාම මෙල්බර්න් වල සියලු දෙනාම ඒ කලා සංස්කෘතික සාමූහිකය ඉන්නවා. මොකද අපි සංස්කෘතික මිනිසුන්. ඉතින් අපි හැම වෙලාවෙම උත්සාහ කරනවා අනිකාව දැනෙන, අනිකා ගැන හිතන, තමන්ට දැනෙන අන්න ඒ සංස්කෘතික ජීවිතයක් ගත කරන්නට පුළුවන් සංස්කෘතික මිනිසෙකු නිර්මාණය කිරීමේ අරමුණින් තමයි ඇත්තටම අපි මේ මෙල්බර්න් කලා සංස්කෘතික සාමූහිකය පිහිටවලා තියෙන්නේ. ඔබේ ඒ සාමූහිකය මගින් තමයි මේ නැගිටිමු කියන ප්‍රසංගය සංවිධානය කරන්නේ. විශේෂම දර්ශන රුවන් දිසානායක කියන අපි දන්නවා විශිෂ්ට සුවිශේෂීය ඔහුටම හිමි අනන්‍යතාවයක් තියෙන නිර්මාණකරුවෙක්. අපි ඔහු මෙල්බර්න් වලට ගේන්නට තීරණය කරන්නේ විශේෂයෙන්ම අපි දැක්කා ඔහුගේ ඒ නැගිටිමු ප්‍රසංගය ඔහු නම් කරන්නේ මම වෙනුවෙන්ව අපි වෙනුවෙන් කියලා. එතකොට හැමෝම මම ගැන මටම මගේ වේවා කියලා ප්‍රාර්ථනා කරන මේ අතිදාවනකාරී සමාජයක අපි වෙනුවෙන් කියන තැනකට යොමු වීමම මං හිතන්නේ ආක්ලාදයක්. මං හිතන්නේ අන්න ඒ නිසා තමයි අපි තීරණය කරන්නේ දර්ශන වගේ ඒ සුවිශේෂීය නිර්මාණකරුවෙකුගේ ඒ ප්‍රසංගික අත්දැකීම ඒ භාවිතාව කලාකරුවෙකු විදිහට ඒ කලා භාවිතාව සහ පුද්ගලයෙකු විදිහට තියෙන ඒ භාවිතාව එකට එකතු කරන්නට පුළුවන් සුවිශේෂී චරිතයක් තමයි ඔහු. ඒ නිසා තමයි ප්‍රසන්න අපි ඇත්තටම තීරණය කරන්නේ මෙල්බර්න් මේ අපේ ඒ ලාංකීය ප්‍රජාවට ඒ අත්දැකීම ලබා දෙන්නට. ඔව් ඇත්තටම මම හිතන්නේ ඉතාමත්ම විශිෂ්ට ගණයේ සංගීත ප්‍රසංගයක් වෙනවා නොඅනුමානයි. මේ ප්‍රසංගය පවත්වන්නේ තවත් මෙල්බර්න් වල තියෙන සුවිශේෂ ස්ථානයක. ඒ පිළිබඳව මම හිතන්නේ සුපින්ගෙන් තමයි විස්තර දැනගන්න ඕනේ. මොකද සුපින් මේ කලා සාමූහිකයේ සමාජිකයෙක් වගේම ප්‍රසංගයත් සංවිධායක මණ්ඩලෙත් ඒ වගේම විශේෂයෙන්ම විදුලි ආලෝකය කරණය ඇතුළු විවිධ වූ වැඩ කටයුතු වලට සම්බන්ධ වෙන පුද්ගලෙක්. සුපින් ප්‍රසංගයේ කොහෙද තියෙන්නේ, කවද්ද තියෙන්නේ, කොහොමද ප්‍රසංගයේ කටයුතු කොහොමද ඉදිරිපත් කරන්නේ? මේක පැවැත්වෙන තැන හන්ටින් ටවර් පර්ෆෝමින් ආර්ට්ස් සෙන්ටර් මෙහි තියෙන ඇත්තම අග්‍රගණ්‍ය මේ කොන්සර්ට් හෝල් එකක්. ඉතින් ඒකේ සැප්තැම්බර් 7 වෙනිදා සවස 6ට තමයි මේ ප්‍රසංගය පැවැත්වෙන්නේ. ඒත් එක්කම මේ ප්‍රසංගය ඇත්තටම දැන් අපි හැමෝම මේ මෙල්බර්න් වල හැම සතියන්තයකම වගේ අපි ප්‍රසංගවල සහභාගී වෙනවා. නමුත්
ඔබටත් ඒක පැහැදිලි වෙන්න ඇති. දැන් මේ දර්ශන පැහැදිලි කිරීමෙන් මේක ඒවට වඩා සුවිශේෂී ප්‍රසංගයක් වේවි. මොකද මේක ආදරය, පරිසරය, දේශපාලනය හැමෝම හැම දෙයක්ම කැටිවෙච්ච ප්‍රසංගයක්. මේකට මේ වෙනකොට දර්ශනත් එක්ක සම්බන්ධ වෙනා මෙල්බර්න් අපේ මෙල්බර්න් නගරයෙන් අති දක්ෂ සංගීත ශිල්පීන් කිහිප දෙනෙක්. ඒ අතර ඉන්නවා ප්‍රදීප් ගමගේ, ජූට් ෆර්නැන්ඩු, අසංක ලියනගේ, චන්දිම ජයතිලක, ගිහන් සූර්යාරච්චි, ජගත් සේන, දිනේෂ ගමගේ. ඒත් එක්කම ශබ්ද පරිපාලනයෙන් අපේ මෙහි මෙල්බර්න් වලින් අති දක්ෂ ශබ්ද පරිපාලකකම සංගීතඥයෙක් වන ඉන්ද්‍රජිත් මිරිහාන අපිට සම්බන්ධ වෙනවා. අපි හැමෝටම මේ ආරාධනා කරනවා මේ ප්‍රසංගය නරඹන්න එන්න. මේක සුවිශේෂී ප්‍රසංගයක් වෙනවා නොඅනුමානයි. දර්ශන, අවසාන වශයෙන් ඔබට මෙල්බර්න් වාසී අපේ කලා හිතේශී ජනතාවට, එහෙම නැත්නම් අපේ සහෝදර සහෝදරියන්ට මොනව හරි කියන්න ඇති? මම ආරාධනා කරනවා මගේ ආදරණීය රසික රසිකාවියන්ට, ආදරණීය සහෝදර සහෝදරියන්ට, හැමෝටම නැගිටින්න, ස්ටෑන්ඩ් අප් ප්‍රසංගයට එන්න, හන්ටින් ටවර් එකට. මේ වෙනස් අත්දැකීම මගෙත් එක්ක ආදරය, සෝබා දහම, මේ හැම දෙයම විඳින්න, කතා කරන්න, දකින්න, රස විඳින්න එන්න කියලා. सदा चंगा रहना आदरे वपुरन्न आदरे वपुरन्न सिंहल हो तमिल हो मुसलमान जो भी हो